ලස්සන දේවල් තියෙනවා. ලෝකේ ලස්සන දේවලුත් තියෙනවා, කැත දේවලුත් තියෙනවා. දැන් මේ ගෑනු ළමයි ඉන්නවනේ. අපි ගෑනු ළමයෙක්ට කොල්ලෝ කියන්නේ දැන් ගෑනු ළමයෙක්ට අපි දැක්කොත් එහෙම කියන්නේ මොකක් කියලාද කියන්නේ? අපි කියනවා ලස්සන ගෑනු ළමයෙක් කියලා කියනවනේ. ඇත්තනේ. ඒ ලස්සන එකට ප්‍රතිවිරුද්ධ වචනයක් තියෙනවනේ. මොකද්ද? ලස්සන එකේ ප්‍රතිවිරුද්ධ වචනේ. තප්පර පහක් දෙනවා ඔයා කියන්නේ. හරි, තප්පර පහයි කැතයි. ඒ කියන්නේ ලෝකේ ලස්සන කෙල්ලොත් ඉන්නවා, කැත කෙල්ලොත් ඉන්නවා. ඒක ඇත්ත කතාව. ඒ කියන්නේ හරි, ඒ කියන්නේ බියුටි සැලූන් මෙච්චර වැඩි වෙලා තියෙන්නේ. I don't know. එතකොට කොල්ලෙක්ට අපි කියන්නේ මොකක් කියලාද? ගෑනු ළමයි කියන්නේ බලන්න කොල්ලෙක්ට කියන්නේ කඩවසම්. නැත්නම් අපි කියන්නේ හැන්සම් කියලා. කඩවසම් කියන එකේ ප්‍රතිවිරුද්ධ වචනයක්. දන්න කවුරු හරි ඉන්නවද? තප්පර පහක්. තප්පර පහක් නෙවෙයි, පැය පහක් නෙවෙයි, අවුරුදු පහක් නෙවෙයි, අවුරුදු ලක්ෂ පහක් දුන්නත් ප්‍රතිවිරුද්ධ වචනයක් දෙන්න දෙන්නේ. ඒකේ නෑ. භාවිතේ නෑ. මොකද ලෝකේ ඉන්න ඔක්කොම කොල්ලෝ හැන්සම් නැත්නම් කඩවසම්. මම ස්පීඩි මචං.